හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අද මම හදනවා රසින් පිරුණු කිරි දොදොල්. පළමුවෙන්ම උකු කිරි අවශ්‍ය වෙනවා. මේ කිරි දොදොල් එකට ජීවය දෙන්නේ කිරි තමයි. කිරි එක රත් වෙද්දී හකුරු ටිකක් එකතු කරගන්න ඕන. හකුරු වෙනුවට කැමති නම් සීනි ගන්නත් පුළුවන්. දැන් මේකට හාල් පිටි එකතු කරගන්නවා. මේක හොඳට හැඳි ගන්නත් ඕන. ටික ටික මේ මිශ්‍රණය හැඳි ගාන්න හැඳි ගාන්න උකු වෙන්න පටන් ගන්නවා. නියම පදමට ආවට පස්සේ කිරි දොදොල් එක දොදොල් තැතියට දාගමු. ඊළඟට තියෙන්නේ අපි මේ හදවතින්ම හදපු කිරි දොදොල් එක ලස්සනට සරසන්න. ඒ සඳහා අපිට කජු, තල ඒ වගේ දේවල් යොදා ගන්න පුළුවන්. දැන් මේ කිරි දොදොල් එකේ හැම කොටසකින්ම එන්නේ හදවතින්ම හදපු නිසා ආදරේ රසය. ඔයාලත් හදන්න කැමති කෑමක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි අනිවාර්යෙන් ඒ කෑම එක හදමු. එහෙනම් ගිහින් එන්නම්. සබ්ස්ක්‍රයිබ් කරන්න. බයි.